රුමේත් වතුර තිබා තිබිලා බෝතලේ චූ කරලා ඒක බීලා. රුමේත් නෙවුරත් ජයසිංහ. උඹ තනමල්ලිලා කතා කරන්නේ කොහමද? ඒවා හොඳයි මේවා සෙට් නෑ බං. උඹ හය වසරේ ගංජා කෑල්ල අහුවෙලා මතක නැද්ද ඉස්කෝලේ? ඒ වගේද? කළු පොලිස අති කැල්ල කරන් ගියේ ඔෆිස් එකට. ඔව් කට් කරන්න. යනවා. මූණ බලන් අකුණු කන්නා වගේ බං. කවුරුද මූණ? අකුණු කන්න. කවිදු. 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 ඔය පහ. රයිට්. මට කෙල්ලෙක් ඉන්නවා බං. මම ඒ නිසා කෙල්ලෝ ටෝක් කරන්නේ නෑ. ඌජි. හරිද? ඌජි. අඩෝ! ඒ ඌ අඩෝ, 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 ඌ සිනා කරනවා. දැක්කනේ. ඕක බ්ලොග් එකේ තියෙයි ඈ. මේක අනිවාර්ය බ්ලොග් ආයේ වෙන කෙල්ලෙක් නෑ ආ. නෑ බං. කියපන්. අය කතා කරන්නේ සිරාවට ඈ. සිරාවට කතා කරන්නේ. මම ඌට මගේ ඔක්කොම කියනවා බං. අර ලින්ක් අප් එක ගැන කියපන්. ලින්ක් අප් මේ දෙසැම්බර් 13 තියෙන ඉවෙන්ට් එක. නෑ එන්න දෙපාද? දෙසැම්බර් 13 තියෙන ඉවෙන්ට් එක. උඹට කෙල්ලෙක් ඉන්නවද? නෑ. කෙල්ලෙක් ඕනේද? ඕනේ. ඕනේ නම් දෙසැම්බර් 13 එන්න කොහෙද තියෙන්නේ? කැෆේ එක තියෙන්නේ. කැෆේ එක තියෙන්නේ. කැෆේ එක අපි ලොකේෂන් එක දාන්න උඹට. ලොකේෂන් එක මෙන්න මෙතනින් වැටෙයි. ලොකේෂන් එක දාන්න ලොකේෂන් එක. මෙතනින් වැටෙයි. එතනට එන්න ටිකට් එක 1500යි. මාත් තාම අරන් නෑ. හැබැයි මං ගන්නවා. මං ගත්තා කියන්නේ උඹ ගන්නත් ඕනේ. උඹ එනවද? මාත් ගන්නවා. මාත් මම ආවොත් ගන්නවා. උඹ එනවද? අනිවාර්යයෙන්. කෙල්ලෝ සෙට් කරගන්න එපා. ආතල් එකක් ගන්න එන්න. අනිවාර්යයෙන්. අනිවාර්යයෙන් ජය. එදාට එනවද? එනවා අනිවාර්යයෙන් එනවා. ලෝහිත් එනවා. හරි. දෙසැම්බර් 13 අකම්ප වෙනුවෙන් ලින්ක් අප් එකට එන්න. මෙයත් ලින්ක් අප් අනිවාර්යයෙන්ම එකට එනවා. එන්න. ලින්ක් අප් එකට එන්න අකම්ප වෙනුවෙන් එහෙනම් දෙසැම්බර් 13 තියෙන්නේ. මායි රුමෙතුයි සෙනිතයි රමිතුයි සාට් අකිලුයි එනවා. කොහෙද කොහෙද? එනවද? එනවා එනවා එනවා. කොහෙද කොහෙද? හරි, කොහේ හරි.